කියලා පිළිගන්නවා අදත් හැමෝම ඊමණේවිත්නි YouTube channel එකට. ඉතින් මම තවත් අලුත් වීඩියෝ එකක් එක්ක ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම කිව්වා Twitter marketing ගැන පටන් ගන්නවා කියලා. ඉතින් ඒක අද start කරන්නයි හදන්නේ. ඉතින් වැඩි කතා නැතුව අද lesson එකට යමු. මෙතනදී Twitter ගත්තොත් Twitter කියන්නේ ඇත්තටම ඔයාලට පේනවා 7.1 billion monthly traffic එකක් එන වෙබ්සයිට් එක. එතකොට US රෑන්ක් එක ගත්තොත් 5 වෙනවා, ග්ලෝබල් රෑන්ක් එකත් 5 වෙනවා. කැටගරි රෑන්ක් එකත් මේක දෙවෙනි තැනට එනවා. හරිද? ඒවට බලා ගන්න පුළුවන් කන්සිස්ටන්සි ට්‍රැෆික් එකක් එන තැනක් තමයි මේ twitter.com කියලා කියන්නේ. හරිද? මේ මාසේ 7.1 බිලියන්, එතකොට ජූනි මාසේ 6.8 බිලියන්, ජූලි මාසේ 7.1 බිලියන් වගේ ඇවිල්ලා තියෙනවා. ඉතින් හොඳම දේ තමයි টপ ටියර් කන්ට්‍රීස් වලින් තමයි වැඩිපුරම ට්‍රැෆික් එක දිනනවා ගන්න. යුනයිටඩ් ස්ටේට් වලින් මේ 25.6%ක ට්‍රැෆික් එකක් තියෙනවා. හරි. කැනඩා වලින් තියෙනවා 3.8%ක, යුනයිටඩ් කින්ග්ඩම් වලින් තියෙනවා 5.53%ක. ඉතින් මේ টপ ටියර් කන්ට්‍රීස් කියන එකේ අදහස වෙන්නේ මොකක් හරි ප්‍රොඩක්ට් එකකට අපිට වියදම් කරන්න පුළුවන් මිනිස්සු ඉන්න රටවල් අතරින් රටවල් තමයි මේවා. කියන්නේ මේ ඩෙවලොප් කන්ට්‍රීස්. මේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් බයි කරන්න පුළුවන් මිනිස්සු ඉන්න රටවල්. ඉතින් වැඩිපුරම ඉන්නේ මේ ට්‍රැෆික් එක. හරිද? ඉතින් මේවා ගැන පොඩ්ඩක් බලන්න. සයිට් එකේ වැඩ කරන්න කලින් අද අපි මම කතා කරනවා කොහොමද Twitter account එකක් create කරන්න කියන එක ගැනයි. Twitter account එකක් customize කරන්න කියන එක ගැන. ඉතින් ඊට කලින් කියන්න ඕන affiliate marketing master course එකට මේ වෙද්දී ස්ටුඩන්ට්ස්ලා 15ක් enroll වෙලා ඉන්නවා. හරි. ඉතින් හොඳ ratings දීලා තිනවා. මොකද ආය නෑ මට දෙන්න පුළුවන් value කියන්නේ value එකකින් වැඩිම දෙයක් තමයි මම දීලා තියෙන්නේ. හරිද? උපරිමයේ දීලා තියෙනවා. ඉතින් Udemy එකකින් offer එකක් run වෙනවා 50ක තව පැය දෙකක් වගේ ටයිම් එකක් තමයි ඔෆර් එක තියෙන්නේ. පැය දෙකයි විනාඩි 37කින් වගේ මේ ඔෆර් එක ක්ලෝස් වෙනවා. ඉතින් ඒක මන් දීපු ඔෆර් එකක් නෙමෙයි, මේ Udemy platform එකෙන් දීපු ඔෆර් එකක්. ඉතින් කවුරු ඉන්ට්‍රෙස්ට් කෙනෙක් ඉන්නවනම් මට affiliate marketing ගැන deeply දැනගන්න course එකට enroll වෙලා ඔයාගේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. හරි, මම Twitter account එකක් හදන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. හරිද? ඒ Twitter ගැන කතා කරද්දී මට කියන්න ඕන දෙයක් තමයි NFTs ගත්තොත් NFTs වලදී Twitter කියන එක නැතුවම බැරි දෙයක්. හරි. ඔය OpenSea එකේ වගේ rock වෙලා ඉන්න NFT designers ලා ගත්තොත් හැම කෙනාටම හරි අනිවාර්යයෙන්ම Twitter account එකක් තියෙනවා. හොඳ මේ කස්ටමර් බේස් එකක් තියෙන. හරිද? මොකද Twitter account එකක් හදන්න කියන්නේ වෙන මොකොත් නෙමෙයි. Twitter වලට එන්නේ වැඩිපුරම United States, Japan, Canada වගේ රටවල් වලින් තමයි වැඩිපුරම එන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම Twitter account එකක් grow up කරගත්ත Twitter account එකක් තියෙනවා කියන්නේ ඒකෙන් ලොකු advantage එකකට ඉහකි. ඉතින් මෙතන අපි ගත්තොත් මම twitter.com කියලා මෙතන ගහනවා. twitter.com කියලා ගහුවාන් පස්සේ මෙන්න මේ වගේ එනවා අපිට බලා ගන්න පුළුවන්. හරි. Twitter sign up කියලා මෙතන ගහනවා. එතකොට sign up for Twitter කියන එක දෙන්න ඕන. sign up for Twitter කියන එක දුන්නාන් පස්සේ මෙන්න මෙතන අපිට sign up with phone or email කියන එක ක්ලික් කරන්න ඕන. මම ඒක ක්ලික් කරනවා. ක්ලික් කරාන් පස්සේ මෙන්න මෙතන අපේ name එක දෙන්න ඕන. නැත්නම් phone name එක දෙන්න පුළුවන්, phone number දෙන්න පුළුවන්, අපි birthday එක දෙන්න පුළුවන්. මම name එකයි phone number එක දෙනවා වෙනුවට use email instead කියන එක දෙනවා. මොකද email එක හරහා මේක හදාගන්න එක හොඳයි. හරිද? ඒතකොට මෙහෙම දීලා මම මගේ නමයි email එකයි date of birthday කියන මෙන්න මේ ටිකයි මම දැන් මේකේ fill කරගන්නවා. විදියට ෆිල් කරගෙන ක්ලික් කරගත්තාන් පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. මෙතනදී අපිට අපේ mail එකට verification code එකක් ඇවිල්ලා තිනවා. ඒ code එක මෙතනට දාගන්න ඕන. මම ඒ code එක මෙතනට දාගන්නවා.
මෙතන තියෙනවා මේක හයිලයිට් කරා මෙතන ප්‍රෙස් කරා ප්‍රෙස් කරන් පස්සේ නෙක්ස් කියන එක දුන්නා නෙක්ස් කියන එක දුන්නන් පස්සේ මෙතන අපිට පාස්වර්ඩ් එකක් දාන්න ඕන මෙතන කැරක්ටර්ස් 8ක පාස්වර්ඩ් එකක් ඇඩ් කරන්න ඕන හරිද කැරක්ටර්ස් 8ක පාස්වර්ඩ් එකක් මෙතනට ඇඩ් කරන්න ඕන මම ඒක මෙතනට දාගන්න ඉතින් මම මගේ පාස්වර්ඩ් එක ඇඩ් කරගත්තා පාස්වර්ඩ් එක ඇඩ් කරලා ඉතින් ඉවර වෙලා next කියන ඔප්ෂන් එක දෙන්න ඕන next කියන එක ඔප්ෂන් එක දුන්නාන් පස්සේ මෙන්න මෙතන අපේ ප්‍රොෆයිල් පික්චර් එක අප්ලෝඩ් කරගන්න ඕන හරිද ඉතින් මෙතනදී මම කියන්න ඕන මම මෙතනදී දැන් සෝෂල් මීඩියා මාකටිං වලදී බ්‍රෑන්ඩ් එකක් බිල්ඩ් අප් කරන එක ගැන කතා කරලා තියෙනවා හරි මීට කලින් ඉතින් ඔයා එකම මොකක් හරි නම බ්‍රෑන්ඩ් එකක් කියන්නේ මොකක් හරි නමක් ඇත්තටම නමක් හදාගෙන ඒ නමට ගැලපෙන පොඩි ලෝගෝ එකක් ක්‍රියේට් කරගන්න ඕන. ඉතින් මේ නමයි ලෝගෝ එකයි පාවිච්චි කරලා YouTube channel එක, Pinterest account එක, TikTok account එක, Instagram account එක මේ විදිහට හදාගෙන යන්න ඕන. ඉතින් මම ඊට කලින් මේ දේවල් ගැන කියලා තියෙනවා. මම කෝස් එකෙත් මම කියලා තියෙනවා. ඉතින් මෙතනට එන්න මේ විදිහට හදාගත්තු ලෝගෝ ඉමේජ් එකක් තමයි ඇඩ් කරන්න ඕන මම දැන් ඒක ඇඩ් කරගන්න ඉතින් මම මගේ ලෝගෝ එක මෙතනට ඇඩ් කරගන්නවා මෙතන අපිට කැමති විදිහට සයිස් එක අඩු වැඩි කරන්න පුළුවන් මෙහෙම දාලා මම මේක ඇප්ලයි කරගන්නවා ඊට පස්සේ මෙතනදී අපිට මේ Twitter එකේ මෙතන බැනර් එකක් අප්ලෝඩ් කරගන්න ඕනේ ඉතින් කවර් ෆොටෝ එක වගේ ඉතින් ඔයාට Google එකට ගිහිල්ලා header හරි Google එකට ගියන් පස්සේ Twitter header size කියලා ගහලා බලන්න පුළුවන් ගහලා බලුවාම අපිට එනවා 1500 pixel 500 pixel කියන size එක මෙන්න මේක තමයි Twitter header size එක ඉතින් ඔයාට ඉතින් මම කියන්න දෙයක් නෑ Canva එකට ගිහිල්ලා ඔයාට මේක easily මේ header එක ඩිසයින් කරගන්න පුළුවන් ඉතින් Canva එකට ගිහිල්ලා මේ ඩිසයින් පාර්ට් එක කරගන්න කියලා කියනවා ඉතින් මෙතන ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම මෙතන කස්ටම් සයිස් එකක් දෙනවා 1500යි නම්බරව 500 pixel එනත Canva එකට ගිහිල්ලා මෙතන Twitter header කියලා ගහුවාම එනවා Twitter හරි Canva තියෙනවා කියන්නේ ඉතින් ආයේ කියන්නේ ඔයාට ඔන්ලයින් කරන්න බැරි වැඩක් නැහැ. හරි මේ Twitter header කියලා කියවුවාම මෙන්න මෙතන ඔයාට ඕන තරම් ඩිසයිනර්ස් එනවා බලා ගන්න පුළුවන්. හරි ඕන තරම් මෙතන ඩිසයින් එනවා. ඉතින් මම මෙහෙම යන්න. දැන් මේතර ඔයාට ඕන තරම් මෙතන ඩිසයින් ටෙම්ප්ලේට් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මම Twitter account එක හදන්නේ make money online niche එකට ගැලපෙන විදිහට. ඉතින් ඒකට ගැලපෙන එකක් තියනවාද කියලා මම මෙතන සර්ච් කරනවා. හරිද? ඉතින් මම මෙතන මෙන්න මෙහෙම දෙයක් කරනවා. මෙතනදී මට හොඳයි කියලා හිතච්ච පොඩි ටෙම්ප්ලේට් එකක් හම්බ වුණා. ඒක කෝ තිබ්බ මෙතන තිබ්බා මෙන්න මේක. හරිද? මට හොඳයි කියලා හිතච්ච එක. මම මෙතන දානවා welcome to any site hustle learn how to make money
ඔන්ලයින්. මේවා දෙකට ටයිප් වුණාට කමක් නැහැ. මේක අපිට කැමති විදිහට මේක ගානට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. beginner to expert level guidance. beginner to expert level guidance. මේ Twitter header එක හදන එක මම මේ කරන්නේ. ඊට පස්සේ මම මෙතන මගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්නවා. මේ විදිහට ෆොටෝ එකක් දාගන්නවා. දාගෙන මම මේක අයින් කරගන්නවා. අයින් කරගෙන මේක මේ විදිහට මම මේක ඇඩ් කරගන්නවා. පොඩ්ඩක් අර ප්‍රොෆෙෂනල් විදිහට මේක පොඩ්ඩක් තියෙනකොට හොඳයි. ඉතින් මම ස්ටයිල් ගිහිල්ලා මේක අපිට කැමති විදිහට මේ ස්ටයිල් එක වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට මේ විදිහට මම මේක ඇඩ් කරගන්නවා. හරිද? මම මේක මේ ගානට තියාගන්නවා. මේ ගානට තියාගෙන මම මේක ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරගත්තන් පස්සේ මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරලා ඉවරලා මම මෙන්න මේ විදිහට මේක අප්ලෝඩ් කරගන්නවා. අප්ලෝඩ් කරගෙන next කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන අපිට අපේ බයෝ එක ඇඩ් කරගන්න පුළුවන්. මෙතන ඔයා බයෝ එකක් දාන්න. ඔයාගේ එක්ස්පීරියන්ස් ගැන කියලා හොඳ බයෝ එකක් දාගන්න. මෙන්න මේ විදිහට තමයි අපේ Twitter account එක create කරන්නේ. ඉතින් අද lesson එක මම මෙච්චරයි. හෙට Twitter marketing වල තව පැත්තක් ගැන කතා කරනවා. කොහොමද post එකක් දාන්නේ? ඒ දේවල් ගැන මම කතා කරනවා. මේකෙන් අර affiliate marketing කරන විදිහ ගැන තමයි මම ගොඩක් කතා කරන්න ඉන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් මම තාමත් ඉම්මනේ මේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එයි. ඉතින් වීඩියෝ එක ඉවරන කලින් කියන්න ඕන තව පැය දෙකක කාලයක් වගේ තමයි තියෙන්නේ discount එක. ඉතින් affiliate marketing ගැන ගොඩක් උනන්දු කෙනෙක් ඉන්නවා නම් course එකට enroll වෙලා ඔයාගේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඒත් එක්කම parallel වෙන විදිහට ලොකු support එකක් මගේ මේ channel එක හරහා ගන්න පුළුවන්. ඇති තරම් videos දාලා තියෙන්නේ. ඉතින් පාට ලොකු guide එකක් මේ හැම දෙයක්ම හරහා මම දීලා තියෙනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකම් thank you. ගිහින් එන්න.